කඩල කොට්ටක්, පෙපර්මින්ට් එකක්, බබල් ගම් එකක්, ඇට්ට කට්ටක්. මොනවද මේ කියන්නේ කියලා බැලුවද? අද පාඩම an. මොනවද මේ an කියන්නේ? an යෙදෙන අවස්ථා මොනවද? an නොයෙදෙන අවස්ථා මොනවද? සිංහලෙන් අපි මේවට කියනවා අව්‍ය පද කියලා. ඉංග්‍රීසියෙන් අපි මේවට කියනවා articles කියලා. We can divide articles into two parts. අපිට මේ articles කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. Definite articles, indefinite articles. මොනවද මේ definite articles කියන්නේ? යම්කිසි දෙයක නිශ්චිත බව කියන්න අපි definite articles පාවිච්චි කරනවා. The කියන්නේ definite article එක. අපි definite articles ගැන වෙන දවසක කතා කරමු. එතකොට මෙන්න මේ indefinite articles වලට තමයි an අයත් වෙන්නේ. නාමයක් නොදන්න එකක් බව කියන්නේ අපි indefinite articles පාවිච්චි කරනවා. පාරේ මිනිහෙක් ඉන්නවා. There is a man on the road. There is a man on the road. There is a man on the road. අපි දන්නේ නැහැ මොන මිනිහද කියලා. සිංහල භාෂාවේ කරන්නේ නාමය අවට අල් කයන් එකතු කරනවා. අක් එකතු කරනවා. මිනිහා මිනිහෙක්. a man. බල්ලා බල්ලෙක්. a dog. අලියා අලියෙක්. an elephant. අපි an පාවිච්චි කරන්නේ ඒක වචන විශේෂිත නොවන නාම පදයක. We use an with singular nouns which are not specific. We use an with singular nouns which are not specific. Boy, a boy. Good boy, good a boy නෙවෙයි. A good boy. ඒ කියන්නේ නාමයක් විස්තර කරන adjective එකක්. නාම විශේෂණ පදයක් යෙදෙන විට an adjective එකේ ඉස්සරහට එනවා. When we describe a noun with an adjective, an come before the adjective. Girl, a girl. An honest girl. හොඳට මතක තියාගන්න an නොයෙදෙන අවස්ථා මොනවද කියලා. බල්ලා බල්ලෙක්. a dog. බල්ලෝ බල්ලොක් කියලා අපි කියන්නේ නැහැ. ඒ කියන්නේ dogs කියලා අපි කියන්නේ නැහැ. එහෙනම් මතක තියාගන්න. අපි plural ඉදිරියේ බහුවචන ඉදිරියේ an පාවිච්චි කරන්නේ නැහැ. We don't use an in front of plural nouns. මිනිසා මිනිසෙක්. රුවන් රුවනෙක් කියලා අපි කියන්නේ නැහැ. රුවන් කියලා කියන්නේ නැහැ. අපි proper nouns විශේෂිත නාම ඉදිරියේ an පාවිච්චි කරන්නේ නැහැ. We don't use an in front of proper nouns. බනිස් ගෙඩිය බනිස් ගෙඩියක්. පිටි පිටි කියලා අපි කියන්නේ නැහැ. අපි uncountables ඉදිරියේ ගණන් කළ නොහැකි නාම ඉදිරියේ an පාවිච්චි කරන්නේ නැහැ. We don't use an in front of uncountable nouns. අපි ගොඩක් අය හිතන්නේ දෙයක් තමයි මේ an යොදන්නේ consonant ඉස්සරහ නැත්නම් vowels ඉස්සරහ කියලා. මේ concept එක හරියම වැරදි. අපි an යොදන්නේ consonant sounds ඉස්සරහ නැත්නම් vowel sounds ඉස්සරහ. මොනවද මේ vowel sounds කියන්නේ? මොනවද මේ consonant sounds කියන්නේ? ඔයා දන්නවා ඉංග්‍රීසි alphabet එකේ vowels කියලා දෙයක් තියෙනවා. A, E, I, O, U. මෙන්න මේවා කෑ ගහන විදි තියෙනවා. ශබ්දවල විදි තියෙනවා. A for apple, A. E for elephant, A. I for igloo, E. O for ox, O. U for umbrella, A.
මම මේ කතා කරේ ප්‍රධානතම vowel sounds ගැන. එතකොට annual මෙන්න මේ කියන vowel sounds එකකින් word එකක් පටන් ගත්තොත් විතරයි. වචනයක් පටන් ගත්තොත් විතරයි. නැතුව vowel එකක් පටන් ගත්ත පළියට අපි an යොදන්නේ නැහැ. උදාහරණයක් විදියට our H O U R පටන් ගන්න H අකුරෙන්. ඒක consonant එකක්. හැබැයි an our මොකද ශබ්ද වෙන්නේ a an our ඒ යොදන්නේ consonant sounds ඉස්සරහා. consonant ඉස්සරහා නෙවෙයි. pen a pen cat a cat. හොඳයි. දැන් අපි a and පාවිච්චි වෙන අවස්ථා ගැන එක්සර්සයිස් එකක් කරමු.